ඔයා ලක්ෂ ගාණක් වියදම් කරලා ගත්ත iPhone එක සිකියර් කරගන්න බැරි වෙනවා මෙන්න මේ සෙටින්ග්ස් ටික දැන්ම මාරු කරගත්තේ නැත්තම්. ඉතින් ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාලගේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා Face ID and Passcode කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා මෙන්න මෙතන මේ control center කියන එක ඔෆ් කරගන්න. මේක කරාම අපේ ෆෝන් එක ලොක් වෙලා තියෙන වෙලාවක කාටවත් අපේ කන්ට්‍රෝල් සෙන්ටර් එක ඇක්සස් කරගන්න බැහැ. නම්බර් 2 තමයි මෙතන ස්ක්‍රීන් ටයිම් කියන එක ටච් කරලා පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා content and privacy restrictions ගිහිල්ලා පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා passcode and face ID කියන එකත් don't allow කරගන්න. එතකොට ඔයාලා පෙනෙයි ඔයාලගේ settings වල face ID and passcodes කියන එක දැන් පෙන්වන්නේ නැහැ. මොකද අපි ඒක ලොක් කරලායි තියෙන්නේ. And finally එතන passcode and face ID තියෙන එක යටම තියෙනවා accounts කියන එක. ඒකත් don't allow කරගන්න. කරගත්තාම ඔයාලා settings වලට ගියාම ආපහු පෙනෙයි ඔයාලගේ Apple iCloud account එකත් දැන් ලොක් වෙලා තියෙන්නේ and you're the only one who can unlock it. ඉතින් with these simple settings ඔයාලගේ iPhone එකේ privacy එකයි iPhone එක secure තියාගන්න පුළුවන්.